ආයිබෝවන් මම චන්දන කුමාර ජයසිංහ මාදුරුවේ දකුණිවර ගොවීන් සුරකීමේ සංවිධානයේ සංවිධායක. දිවුලපතාන ගම්මානය කියන්නේ වසර 40කට එහා සිංහල බෞද්ධ ගොවි ජනතාව ජනාවාස බවට පත් කරගෙන ගොවිතැන් කරපු ගම්මානයක්. සස්තවාදී කියා හේතුවෙන් මෙහි වගාතැන් ගොවිතැන් කරගෙන හිටපු ජනතාව මේ සස්තවාදී ක්‍රියාකාරකම් හේතුවෙන් නොයෙකුත් ප්‍රදේශවලට ගියා. වාසනාවකට 2009 වර්ෂයේ මෙම යුද්ධය ඉවරීමත් සමග එහි ගොවිතැන් කරපු ගොවි ජනතාව නැවත මෙම භූමියට වගා කටයුතු කරන්න පැමිණියා. පැමිණිලා යම් කිසි කාලයක් ගොවිතැන් කරගෙන ඉන්න කාලයක් වගා කටයුතු කරගෙන හිටියා. අවෑමෙන් මේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා සහ මෛත්‍රීපාල ජනාධිපතිතුමාගේ කාලේ මෙම ජනතාවට කනකොකා හැඬලුවා වගා කරන්න නොදී මේ ගොවි ජනතාව මෙම මඩකලපු දිස්ත්‍රික්කයේ දිවුලපතාන ප්‍රදේශයෙන් ඉවත් කරන්න. අපගේ වාසනාවකට ජාතික උරුමයන් සුරකීමේ මධ්‍යස්ථානයේ සෙනවිරුවන් සර් ඊට පස්සේ මැදකොඩ බේතිස්ස නායක ස්වාමින් වහන්සේ හිටපු ආණ්ඩුකාරතුමිය ඇතුළු නොයෙකුත් නිලධාරීන් අවධානයට ලක් කරා මේ ගැටලුව සම්බන්ධයෙන් මේ ගොවි ජනතාවට මොකද්ද වෙලා තියෙන අසාධාරණය කියලාවල්ලා. ඒ අනුව එතුමන්ලාගේ අවධානය යොමු වීමත් සමග මාදුරුවේ දකුණිවර දිවුලපතාන ගම්මානයේ ගොවි ජනතාවගේ මේ ඇති වෙලා තියෙන අසාධාරණය සම්බන්ධයෙන් පරීක්ෂණයක් පවත්වන්න කියලා මූලික අයිතිවාසිකම් නඩුවක් ගරු ශ්‍රේෂ්ඨාධිකරණයට ඉදිරිපත් කරලා වසර 2කමාරකට වැඩි කාලයක් මෙම නඩු කටයුත්ත විභාග වුණා. 2026 3 වෙනි මාසේ 13 වෙනි දින නඩු තීන්දුවක් අපිට ලැබෙනවා මහවැලි පනතේ 24ක වගන්තිය යටතේ හිමිකම් පරීක්ෂණයක් පවත්වන්න කියලා. දැන් හිමිකම් පරීක්ෂණයට දින දීලා තියෙනවා 8 වෙනි මාසේ 15 වෙනකොට Tamanට තියෙන ඔප්පුවල හා මේ ලිපි ලේඛන ඉදිරිපත් කරන්න පුළුවන් තියෙන සාක්ෂි තියෙනවා නම් ලියාපදින් තැපෑලෙන් මහ වැලිකන්ද නේවාසික ව්‍යාපාර කළමනාකාරතුමාට ලබා දෙන්න කියලා. 9 වෙනි මාසේ 1 වෙනිදා එනකොට හිමිකම් පරීක්ෂණය පවත්වලා සූදානමක් තියෙනවා මේ ජනතාව නැවත එම භූමියෙන් ඉවත් කරන්න ශ්‍රී ලංකා මහවැලි අධිකාරිය යටි අරමුණු වෙනුවෙන් මඩකලපුවේ ඉන්න රාසමාණික්‍ය මන්ත්‍රීතුමාගේ ඒ වගේම ශ්‍රීනාත් මන්ත්‍රීතුමාගේ විවිධ බලපෑම් වලට යටත් වෙලා එතුමන්ගේ රූකඩ බවට පත් වෙලා ඉන්න ශ්‍රී ලංකා මහවැලි අධිකාරිය වැලිකන්දේ නේවාසික ව්‍යාපාර කළමනාකරු සිංහල ගොවි ජනතාවට මේ කන්නේ වගා කිරීමට අවස්ථාව නොදී ගොවි ජනතාව එම භූමියෙන් ඉවත් කරන්න කටයුතු කරගෙන යනවා. 2009 ඉඳන් අවුරුදු 17ක් මේ වෙනකොට දැන්ට වගා කටයුතු කරගෙන ගියා. කිසිම අවස්ථාවක වගා කටයුතු කරගන්න නීතිපතිතුමාගේ උපදෙස් ගත්තේ නැහැ. බලපත්‍ර ලබා දීපුවා දීලා තියෙනවා. ඊට අමතරව දේශීය ආහාර නිෂ්පාදනය වෙනුවෙන් ශ්‍රී ලංකා මහවැලි අධිකාරිය විසින් බඩිරුඟු වගා කරන්න දීපු බලපත්‍රයක් තියෙනවා. ඒ දීපු සෑම අවස්ථාවකදීම කිසිම නීතිපති උපදෙස් පිළිපැත් ගත්තේ නැහැ මේක වගා කරන්න දෙන්න ඕන කියලා. නමුත් දැන් මේ කන්නේ වගා කරන්න නොදී නීතිපතිතුමාගේ උපදෙස් පිළිපැදලා තියෙනවා. එතකන් අපිට වගා කරන්න එපා වගා නොකර ඉන්න කියන මේ පණිවිඩය ලබා දීලා තියෙනවා. නමුත් දිවුලපතාන ගම්මානය කියන්නේ වාරි ජලයෙන් වගා කරන ගම්මානයක් නෙවෙයි. වර්ෂා ජලයෙන් වගා කරන ගම්මානයක්. දැන් අපිට වර්ෂාව ටිකෙන් ටික ලැබෙමින් තියෙනවා. ලබන මාසයේ මුල වෙනකොට අපි මේ වගා කටයුතු ආරම්භ කරන්න ඕන. ඒ නිසා දැන් මහවැලි අධිකාරිය බලන්නේ මේ හිමිකම් පරීක්ෂණය මූලික කරගෙන ඒක ඉදිරියට දාලා මේ වගා කරන්න තියෙන කාලය පහු කරමින් මේ ජනතාවට මේ කන්නේ වගා ගැනීමට නොදී ඉන්න තමයි ශ්‍රී ලංකා මහවැලි අධිකාරිය වැලිකන්දේ RPM මහත්තයා මේ කටයුතු කරන්නේ. මම කියන්න කැමති 2009 වර්ෂයේ සිට 2016 වෙනකන් කිසිදු ගැටලුවක් අපිට තිබුණේ නැහැ මේකේ වගා කරගන්න. මහින්ද මහත්තයා ජනාධිපති ඉන්න කාලේ අපිට කිසිම බලපෑමක් තිබ්බේ නැහැ මේකේ වගා කටයුතු කරගෙන ඉන්න. එතුමා පුළුවන් තරම් කිව්වේ වගා කටයුතු කරන්න Tamanට පුළුවන් හැම බිම් මගලක්ම වගා කරන්න රට පෝසත් කරන්න කියලා. ඊට පස්සේ මේකට මහින්ද මහත්තයාගේ රජයෙන් පස්සේ පත් වෙනවා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා. එතුමා සම්පූර්ණයෙන්ම මේ හිටපු මේ ජනාවාසපත් ඉවන ගෙවල් හදලා තිබ්බ ගෙවල් ටික කඩලා බිඳලා දාලා සිංහල ජනතාව සම්පූර්ණයෙන් මේ භූමියෙන් ඉවත් කරනවා. ඉන්පස්සේ ආපහු ආයෙනවා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා. එතුමත් ඒ ආකාරයටම වැඩ කරලා නැවත ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා නැවත ජනාධිපති වුණාට පස්සේ නැවත මේ ජනතාව නැවතම භූමියට ගිහිල්ලා වගා කටයුතු කරගෙන ඉන්නවා. මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ඉන්න කාලේ ධම්මින්න නිදංගල ප්‍රධාන මාර්ගය හරහා මාර්ග බාධකයක් ඉදි කරලා සිංහල ජනතාවට ඇතුල් වෙන්න සම්පූර්ණයෙන් තහනම් කරනවා. උසාවි නියෝගයක් නැතුව මේ වන විටත් මේ මාර්ග බාධකයේ තියෙනවා. සිංහල ජනතාවට ඇතුල් වෙන්න පිට වෙන්න සම්පූර්ණයෙන්ම විටින් විට ශ්‍රී ලංකා මහවැලි අධිකාරියේ නේවාසික ව්‍යාපාර කළමනාකරුතුමා තහනම් කරනවා.
මොකද්ද කියන හේතුව කියන්නේ අපි ඇත්තටම දන්නේ නැහැ මොකද්ද මේ හේතුව කියන්න. තව වෙන විටත් මේ වන විටත් එම මාර්ග බාධක ඒ විදිහටම තියෙනවා. රටේ දැන් යුද්ධයක් ඉවරලා කිසිම ගැටලුවක් නැහැ. රට ආරක්ෂිතයි කියලා වත්මන් ආණ්ඩුවනේ හැම අවස්ථාවකදීම ප්‍රකාශ කරනවා. ආරක්ෂිත නම් රට ආරක්ෂිත නම් කුමන හේතුවක් මතද මේ සිංහල ගම්මානයේ හරහා තියෙන ප්‍රධාන මාර්ගයේ මාර්ග බාධකයක් රඳා තියන මේ සිංහල ජනතාවට මෙහෙම කරන්නේ. දැන්ට ඊට අමතරව තොප්පිගල කිරාන් මාර්ගය හරහා මේ මහවැලි ඉඩමට ඇතුල් වෙන තිබෙන මාර්ග බාධකය ගිය සතියේ පිට සතියේ ඉවත් කරලා තියෙනවා. නමුත් මේ මාර්ග බාධකය ඉවත් කරලා දෙන්න කියලා අපි ලිපි ලේඛන ආරක්ෂක අමාත්‍යාංශයට ජනාධිපතිතුමාට හැමතැනටම ඉදිරිපත් කරා. තාමත් මේ මාර්ග බාධක ඉවත් කරන්නේ ඒ සිංහල ජනතාවට ඇතුලේ වගා කරගන්න තියෙන අවස්ථාව නැති කරන්න බාධා කරන්න තමයි මේක දාගෙන තියෙන්නේ. ඒක කිසිම උසාවි නියෝගයක් නැතුව මහවැලි අධිකාරියේ නේවාසික ව්‍යාපාර කරනවාගේ උමනාව මත මේ පොලිසිය සහ යුද හමුදා මේ යොදාවගෙන මේ මාර්ග බාධකේ පවත්වාගෙන යනවා. මේ දිවුලපතාන ප්‍රදේශය කියන්නේ සරුසාර භූමියක්. ඒ සරුසාර භූමියේ විශාල ප්‍රමාණයෙන් අස්වැන්නක් දේශීය ආහාර නිෂ්පාදනය සඳහා ගොවි ජනතාව නිෂ්පාදනය කරනවා. මේ ගොවි ජනතාව නිෂ්පාදනය කරන ආහාර අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමාට වටින්නේ නැද්ද? ලාල්කාන්ත කුසිකර්ම මැතිතුමාට වටින්නේ නැද්ද? මේ ගොවි ජනතාව ඉල්ලන්නේ පොහොර ඉල්ලන්නේ නැහැ. ජලය ඉල්ලන්නේ නැහැ. වෙනත් දීමනා මුකුත් ඉල්ලන්නේ නැහැ. ඒ ජනතාවගේ තියෙන සාධාරණ ඉල්ලීමක් අපි මේක කාබනික පොහොර වලින් හරි මේක කරලා අපි රටට අවශ්‍ය දේශීය ආහාර නිෂ්පාදනය සම්පූර්ණයෙන් කරන්නම් අපිට අර්ධ වාර්ෂික භෝග වගා කරන්න අවස්ථාව දෙන්න කියන එක තමයි මේ ගොවි ජනතාවගේ එකම සාධාරණීය ඉල්ලීම. එතනින් එහාට ස්ථිර ඉඩම් ලබා දෙන්න කියන කිතම අවස්ථාවකත් මේ ගොවි ජනතාව ඉල්ලා සිටින්නේ නැහැ. ඒ ගොවි ජනතාව ඉල්ලා සිටින්නේ අර්ධ භෝග වගා කරන්න අවස්ථාව දෙන්න රටට අවශ්‍ය දේශීය දල ආහාර නිෂ්පාදනය සම්පූර්ණයෙන් වගා කරලා අපි කරලා පෙන්වන්නම් අපිට පොහොර ප්‍රශ්නයක් නැහැ ජලය ප්‍රශ්නයක් නැහැ වෙනත් ආධාර අපිට කිසිවක් එපා වර්ෂා ජලයෙන් අපි වගා කරලා සාර්ථක අස්වැන්නක් ලබා දෙන්නම් අපිට මේ කන්නේ වගා කරන්න දෙන්න කියන අවස්ථාව තමයි අපි දැන් මේ වෙනකොට ඉල්ලා සිටින්නේ මේ දේශාධිකරණ තීන්දුවෙන් පස්සේ අපි ක්‍රමවේදයට අනුව ශ්‍රී ලංකා මහලධිකාරිය නේවාසික ව්‍යාපාර කළමනාකාරතුමා හම්බෙන්න ගියා. දිඹලාගල නායක හාමුදුරුවොත් එක්ක අවස්ථා කිහිපයකදී හම්බෙලා මේට අවස්ථාව වගා කරන්න අවස්ථාව අවසර ලබා දෙන්න කියලා කීවා. නමුත් එතෙන්ද කිසිදු පිළිතුරක් ලැබුණේ නැහැ. ඊට පස්සේ අධ්‍යක්ෂ ජෙනරාල්තුමා හම්බෙන්න ගියා. ලිපි ලේඛන ඉදිරිපත් කරා. මැදගොඩ අබ්බේතිස්ස නායක හාමුදුරුවන් සමග අවස්ථා කිහිපයකදී මේ එතුමා හම්බෙන්න ගියා. කිසිම පිළිතුරක් තාම ලබා දුන්නේ නැහැ. දැන් මේ මහවැලි අධිකාරිය කරන්නේ මේ හිමිකම් පරිස්සමයේ මූලික කරගෙන රටේ මේ තියෙන මේ මුඩු ඉඩම් ටික නොදී මේ ගොවි ජනතාවට වගා කරන්න නොදී මේ කල්ලරමින් තමයි සිටින්නේ. මේ මහවැලි අධිකාරිය හැම කන්නේකම කරේ වර්ෂාපතනය වැටෙන කාලේ වගා කරන්න අවස්ථාව දුන්නේ නැහැ. වර්ෂාව වැටිලා සතියක් දෙකක් ගියාට පස්සේ තමයි මේ මොනවාරි බලපත්‍රයක් දීලා මේක අවසරය ලබා දුන්නේ වගා කරන්න. එතකොට වර්ෂාව අවසන් වෙලා යනවා. ඊට පස්සේ කන්නේ තියෙන අස්වැන්න අසාර්ථක අස්වැන්නක් තමයි අපිට බලාපොරොත්තු වෙන්නේ වර්ෂාව නැති වුණාම. ඉතින් දැන් මෙතේ රටේ මෙච්චර ගෝලී අර්බුදයක් තියෙනවා පොහොර අර්බුදයක් තියෙනවා ඊට අමතරව ධාන්‍ය අර්බුදයක් තියෙනවා ධාන්‍ය හිගයක් තියෙනවා ඊට පස්සේ මේට ළඟදී දැන් ඇවිල්ලා තියෙනවා එල්ලිනෝ කියලා තත්ත්වයක් උදා වෙලා තියෙනවා මේ ප්‍රශ්න සියල්ලටම පිළිතුරු සපයමින් අපේ ගොවියෝ අපිට හැම වෙලේම කියන්නේ අපිට පොහොර එපා වාරි ජලය අපිට අවශ්‍ය නැහැ වර්ෂා ජලයෙන් අපි සම්පූර්ණ මේක වගා කරලා අපි පෙන්වන්නම් මේ කොච්චරක් අපි මේ රටට අවශ්‍ය ධාන්‍ය නිෂ්පාදනය කරනවද කියන එක සරුසාර පොළවක් තියෙන්නේ වී කියන දේවල් සාර්ථකව හැදෙනවා බඩේරුකු කව්පිමුන් කුරහන් කියන දේවල් සාර්ථකව නිෂ්පාදනය කරපු ගම්මානයක් දිවලපතාන ගම්මානය කියන්නේ දැන් අවාසනාවකට වගේ මේ කන්නේත් අපිට වගා නොදින්න තමයි ශ්‍රී ලංකා මහලේ අධිකාරිය මේ වැලිකන්ද නේවාසික ව්‍යාපාර කළමනාකරුතුමා කටයුතු කරමින් යන්නේ කරුණාවෙන් ඉල්ලා සිටිනවා අතිගරු ජනාධිපතිතුමනි මේ ජනතාවගේ ඉල්ලීම සාධාරණ ඉල්ලීමක් ඒ ඉල්ලීම නම් අර්ධ වාර්ෂික භෝග වගා කරන්න තමයි මේ ඉඩම් ටික ඉල්ලන්නේ ඊට අමතරව මේ වගා නොදුන්නට එකම හේතුව තමයි රාසමාණික්‍යම්ගේ හරක්ට අවස්ථාව උදා කරලා තිනවා කිරිගාල් ටික පවත්වාගෙන යන්න ඒ කිරිගාල් ටිකට තුන භූමි වලට මේ භූමිය නිදහස් කරන්න කියලා තමයි කියන්නේ. එතකොට මේකේ මයිලත්තමඩු මාදවණේ කියලා නමක් ප්‍රසිද්ධ කරගෙන තිබුණා. ගිය සතියේ පෙරසතියේ ලාල්කාන්ත මැතිතුමා පැහැදිලිව කියනවා පාර්ලිමේන්තුවේ මයිලත්තමඩු මාදවණේ කියන නමක් ඇත්තේ නැහැ. ග්‍රාම සේවා වසමක් නැහැ. ඊරල කුලම් සහ බෝගමුගාය කියන ග්‍රාම සේවා වසම් දෙක තමයි තියෙන්නේ කියලාවල්ලා. ඊට අමතරව පොලිස් පොයින්ට් එකක් පවත්වාගෙන යනවා දිවුලපතාන ගම්මාන ඇතුලේ මයිලත්තමඩු මාදවණේ කියලා නමින් නීත්‍යානුකූල නැති නමක් යොදාගෙන තමයි මේ පොලිස් පුරවල තියාගෙන මේ මාර්ග බාධකයේ තියාගෙන සිටින්නේ. ඉතින් අපි අහන්න කැමති ඇයි මහවැලි අධිකාරියෙන් ඇයි මේ ගොවි ජනතාවට මේක වගා කරන්න අවස්ථාව උදා කරලා දෙන්නේ නැත්තේ? පසුගිය කන්නවලත් කන්නබදු වලට මේක වගා කරන්න දුන්නා. 2009 ඉඳන් කන්නබදු වලට සහ විටින් විට බලපත්‍ර වලට වගා කරන්න දුන්නා. එතකොට මේ කන්නේ විතරක් ඇයි නීතිපතිතුමාගේ උපදෙස් පිළිපදින්නේ වගා කරන්න? මේ හිමිකම් පරිසරෙන් මොකද්ද තියෙන බාධාව මේකට මේ ගොවි ජනතාව මේක වගා කරා කියලාවල්ලා.
කිසිම බාධාවක් නැහැ. මේක පැහැදිලිව පේනවා දෙමළ ජනතාවගේ දෙමළ දේශපාලනඥයන්ගේ උමනාවකම් ඉෂ්ට කරන්න තමයි මේ ශ්‍රී ලංකා මහවිද්‍යාලය මේ රජය මේ කටයුතු කරගෙන යන්නේ. මේ දිවුලපතාන ප්‍රදේශයේ ගත්තොත් විශාල පුරාවිද්‍යා ස්ථාන කිහිපයක් තියෙනවා. 86කට වැඩිය පුරාවිද්‍යා ස්ථාන තියෙනවා. සුංගලා දේවියට හිමිකම් කියන මාලිගාව තියෙනවා. සෙල්ලිපි තියෙනවා. කොරවක්ගල්, සඳකඩ පහන් තියෙනවා. ඊට අමතරව නෙළුගල විහාරස්ථානයක් තියෙනවා. තොප්පිගල ගෞතම බුදුරජාණන් වහන්සේගේ පිළිරු සැතපෙන පිළිරුවක් තියෙනවා. මේ වෙන විටත් එම පිළිරුව චේන්සෝ යොදාගෙන දික් අතර කපලා විනාශ කරලා ඉවරයි. ඒට යටින් කෝවිල් ඉදි කරලා අවසాన. අපේ මේ පුරාවිද්‍යා සියල්ල දැන් මිහිදන් වීගෙන යනවා මේ මඩකලපුව දිස්ත්‍රික්කයේ මේ දෙමළ ජනතාවගේ මේ ක්‍රියාකලාපයත් එක්ක. අපි ඇත්තටම කියන්නේ මේ පුරාවිද්‍යා ස්ථාන ටික සංරක්ෂණය කරලා මේ සිංහල ජනතාව ජීවත් වූ මෙම ගම්මාන සිංහල ජනතාවට දීලා දෙමළ ජනතාව මුස්ලිම් ජනතාව සියලු දෙනාටම සාධාරණයක් වෙන ආකාරයේ කටයුතු කරන්න කියලා තමයි මම මේ ජනාධිපතිතුමාගෙන් හැම අවස්ථාවෙදිම ලිපි ലേඛන වලින් ඉල්ලා සිටියේ. නමුත් ඒ අවස්ථාවේ ජනාධිපතිතුමා මඩකලපුවට ගිය අවස්ථාවේ පැහැදිලිව ප්‍රසිද්ධියේ කියනවා කිරි හරක් සඳහා අක්කර 1576ක් නිදාස් කරලා එනවා ගිහිල්ලවලා තුන භූමිය වලට කියලාවලා. හැබැයි සිංහල ජනතාවගේ මේ කුසිකර්මාන්තයට එක බින් අඟලක් දෙනවා කියන කතාව කතා කරන්නේ නැහැ. අපේ ඡන්ද වලින් අද ජනාධිපති වෙලා අපිටම ගරහන ජනාධිපති කෙනෙක් විදියට තමයි අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමා මේ කියා කරන්නේ. ඒ වගේම තමයි ලාල්කාන්ත ඇමැතිතුමා එතුමාට කිසිම අවස්ථාවක උමනාවක් නැහැ මේ සිංහල ජනතාවට මේ ඉඩම් ටික නිදහස් කරලා දීලා මේක වගා කරන්න අවස්ථාව උදා කරලා දෙන්න. අවස්ථා කිහිපයකදීම එතුමාලා ගාවට අපි ගිහිල්ලා මේ වෙනකොට ඉල්ලියුම් කරලා තියෙනවා අපිට මේ වර්ෂා ජලයත් එක්ක වගා කරන්න ඕන. ඒ වගා කරන්න ඕන අවස්ථාව අවසර දෙන ලිපි ලේඛන අපිට දෙන්න කියලා. තාමත් කිසිම කෙනෙක් ඒක දේශපාලනීකරණය කරගෙන දෙමළ ජනතාවගේ කිරි හරක්ට අවස්ථාව උදා කරමින් විශාල හරක් ගාල් ටිකක් දාගෙන ඒ හරක් ගාල් වලට අවශ්‍ය පහසුකම් ටික දීගෙන කටයුතු කරගෙන යනවා සිංහල